ඉන්නේ. අපි කඩුවේ යන ගමන් ඉන්නේ. Oh my God! Bye. ඔයාලා හැමෝටම 2026 අවුරුද්ද සුබම වේවා. ඔයාලා දකින ෆොටෝ ෂූට් එකක් හැදෙන්නේ කොහොමද කියලා බලමුද? මුලින්ම ෂූට් එකට කලින් දවසේ තමයි මට ෆිට් ඔන් එකට යන්න වෙලාවක් ලැබුණේ. ඉතින් ෆුල් කිට් එකක් තමයි මට රෙඩි කරලා තිබුණේ. අපි ඒ ඩ්‍රෙස් එක දාලම බලමු. මේ තමයි හෙට මගේ ඩ්‍රෙස් එක. Good morning. අද තමයි ෂූට් එක තියෙන දවස. මම මේ උදෙන්ම යන්නේ මගේ හෙයාර් සෙටින් එක කරන තැනට. මේ ඉන්නේ අපේ හෙයාර් ඩ්‍රෙසර්. මම ටිකක් පරක්කු වුණ නිසා මෙයා මේ මං එනකන් තමයි බලන් ඉන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ හෙයාර් සෙටින් එක වෙන්නේ. එහෙනම් හෙයාර් සෙටින් එකත් ඉවරයි. අපිට අද ෆොටෝ ලොකේෂන් එක තියෙන්නේ නම් කොළඹින් ගොඩක් දුර. ඒ නිසා එහෙට ගිහින්ම මගේ ඩ්‍රෙස් එක දාගන්නවා කියලා මම තීරණය කරා. දැන් අපි මේ යන්නේ බ්‍රයිඩ්ගේ සැලොන් එකට එයාව ගන්න. මේ ඉන්නේ අපේ මනමාලි. එහෙනම් එයාවත් එක්කගෙන අද අපි මේ යන්නේ කොහෙටද? හායි, අපි දැන් ඉන්නේ සර්විස් ඒරියා එකේ නේ. සර්විස් ඒරියා එකේ ඉන්නේ. අපි කඩුවේ යන ගමන් ඉන්නේ. ලොකේෂන් එකට ගිහිල්ලා බලමු. බයි. 3 hours later. පැය දෙක තුනකට පස්සේ අපි මේ ඇවිත් ඉන්නේ අපේ ෆොටෝ ලොකේෂන් එකට. මේ තියෙන්නේ මගේ ෆයිනල් ලුක් එක. ෂූට් එක ඉවර වෙද්දි නම් හිතුවට වඩා ටිකක් රෑ වුණා. දැන් වෙලාව හරියටම රෑ 8යි. අපි මේ රීෆ්‍රෙෂ් වෙලා ආපහු ගෙදර යන්න තමයි හදන්නේ. යන ගමන් ඩිනර් එකත් අරගෙනම ආපහු රෑ 11 වගේ වෙනකොට අපි කඩවතට ආවා.